අපි ආවා අද කාර් එකේ සර්විස් එකක් තියෙනවා බැටරි එකක් රිප්ලේස් කරන්න ඕනේ. ඉතින් ඒකට ආවා. මෙතන තමයි ටොයෝටා එකේ සර්විස් සෙන්ටර් එක. ඒකට යන්න හදන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් මේ වගේ ගමනක් යද්දී ස්පෙෂලි පැයක් දෙකක් බබාලා එක තැන තියාගෙන ඉන්න ඕනේ නම් මොන හරි ඒගොල්ලොන්ගේ ටොයිස් ටිකක් නැත්නම් ඇක්ටිවිටි බුක්ස් ටිකක් පාට කරන පොත් ටිකක් ඒ වගේ මොන හරි දේවල් ටිකක් අරගෙන යනවා. මොකද නැත්නම් මම දන්නවා ටික වෙලාවක ඒගොල්ලොන්ට ඇති වෙනවා. ඊට පස්සේ අපිට මෙතන ගිය වැඩේ කරගන්න බැරි වෙනවානේ. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් මම ඒකට රෙඩි වෙලා යන්නේ. ඒ නැත්නම් මම සාමාන්‍යයෙන් වාහනේ හරි දාලා තියෙනවා මොන හරි බුක්ස් නැත්නම් පාට ඔය වගේ දේවල් ටික. දැන් රෙස්ටෝරන්ට්ස් වලට ගියාම නම් මෙහි ගොඩක් වෙලාවට පාට ඒවා දෙනවා. ඉතින් මෙතන ටොයෝටා එකේ ඉන්නේ. විශ්සයකට වාහනේ දාලා බැටරි එක රිප්ලේස් කරන ගම් බලන් ඉන්නවා මේගොල්ලන්ට. මේ දෙන්නට පොත් අරගෙන It's my black. දැන් මං යන්නේ කොෆි එකක් හදාගන්න. ඉතින් මෙතන සාමාන්‍යයෙන් නිව්සීලන්ඩ් වල මම දන්නවා ලංකාවෙත් ඇති දැන් නම් නිව්සීලන්ඩ් වල ඕනම තැනක ඒ කියන්නේ අපි වාහනේ සර්විස් කරන්න මේ වගේ ටොයෝටා එකට ගියොත් එතකොට නැත්තම් මොන හරි සර්විස් ස්ටේෂන් එකකට ගියොත් මොන හරි දෙයක අපි වෙයිටින් ඉන්න තැන්වල ගොඩක් වෙලාවට මේ වගේ කොෆි මැෂින්ස් අයි කරලා තියෙනවා. ඉතින් අපිට කැමති විදිහට අපි අර ඉන්න වෙලාවට අපිට ඕන දෙයක් හදාගෙන බොන්න පුළුවන්. කොෆි එකක් හදාගත්තා. වාහනේ රෙඩි වෙනකම්. මොනවාද? උණු. ඉතින් අපි ටොයෝටා එකකින් වාහනේ අරන් දැන් අවුරුදු 4කට විතර කිට්ටු වෙනවා මේ. ඉතින් අපි ඔක්කොම වාහනේ ගන්නකොටම සර්විස් එක ඔක්කොම එකපාර පර්චේස් කරපු හින්දා අපිට එහෙම ඇඩිෂනල් පේමන්ට්ස් මුකුත් කරන්න ඕන වෙන්නේ නැහැ. ඕනම වෙලාවක ඒගොල්ලෝ රිපෙයාර් කරනවා ඒවා. ඉතින් කොෆි එක බොන ගමන් කල්පනා කරනවා කොච්චර වෙලාවක් තව ඉන්න වේද කියලා. මොකද බබාලාගෙත් වැඩි වෙලාවක් යන්න කලින් ටයිම්ස් අප් වෙනවා ටිකකින් ඇති වෙනවා. ඉතින් ඊට කලින් කොහොම හරි මේක හදාගෙන යන්න ඕනේ. ඉතින් වාහනේ මෙතන ඉතින් හිතුවට වඩා ඉක්මනට අපිට වැඩේ කරලා දුන්නා. දැන් අපි පොඩ්ඩක් එළියට ගිහිල්ලා බඩු කීපයක් ගන්න තියෙනවා. ඒව ටික කරගෙන ගෙදර යන්න තමයි බලාපොරොත්තු. මොකද නිවාඩු දවස් ගොඩක් වෙලා අපි එහෙම පාරේ ඉන්න අයිඩියා එකක් නැහැ. අපිට වාහනේ හම්බුණා පැය භාගයක් විතර ගියේ. මොකද මේ බබාලත් එක්ක ආවම තියෙන වාසියක තමයි ඒගොල්ලෝ ළමයි දැක්කම මේ ටග්ගාල කරලා දෙනවා. ටයර් එකක් දාන්න උනත් සර්විස් එකක් කරන්න උනත් වහම ළමයි ඉන්නවා නම් ටග්ගාල මෙහෙ මේ ඒක ස්පීඩ් අප් කරලා දෙනවා. ඒකෙන් තමයි අපි මේ දෙන හැමතැන එක්කන් යන වැඩ කරගන්න තියෙද්දි caution approaching high accident area. ඉතින් බැටරිය රිප්ලේස් කරන්න වුණා. මොකද අවුරුදු දැන් 3මාරක් විතර වාහනේ අරගෙන. ඉතින් සමහර වෙලාවට ඔය ලයිට්ස් පත් වෙනවා රෙමේ හින්දා අපි කිව්වා බැටරිය රිප්ලේස් කරන්න. ඉතින් ඒක සර්විස් එකට ඒ කියන්නේ වාහනේ අවුරුදු 5කට නේද? ඉතින් 5කට වොරන්ටි තියෙන හින්දා ඒක ඉන්ක්ලූඩඩ්. අපිට ඉතින් මොකුත් ගෙවන්න ඕනේ නැහැ. සර්විස් චාර්ජ් එකත් ඒ කියන්නේ ගෙවන්න ඕනේ නැහැ. මොකද ඒ ඔක්කොම ඉන්ක්ලූඩ් එකයි. අර කම්පැනිස් වලින් වාහන ගත්තාම තියෙන වාසිය මේ තොර අපිට අර මොකුත් ඒ කියන්නේ ලේබර් කොස්ට් එකක් ගෙවන්න ඕනේ නැහැ. මේ ඔක්කොම ඉන්ක්ලූඩඩ්. දැන් අපි යනවා ෆාමසි එකට මේ පොඩි කොෆ් සිරප් වගේ ගන්න තියෙනවා. තව මේගොල්ලන් මොන හරි අරන් දෙන්නත් ඕනේ. මේ දවස්වල නිව්සීලන්ඩ් වලට වින්ටර් එක. ඉතින් ගස්වල කොළ හැලිලා අවුව ටිකක් අඩුයි. නමුත් මේ දිගේම වැස්සා. ඉතින් එදා අපි හිටිය දවස් ඇතරම හොඳට අවුව පෑවුවා. ඒ හින්දා වින්ටර් එක දැන් සීතල වෙගෙන එනවා. අපි ෆාමසියට ආවා.
මේ ෆාමසි එකේ ඕන දෙයක් තියෙනවා කියන්නේ. බබාලාගේ බඩු එතකොට මොනවද පර්ෆියුම් ඕන දෙයක් තියෙනවා මේ ෆාමසි එකේ. මම ඔයාලට කිව්වා මගේ කලින් වීඩියෝ එකේදී ඉන්ෂුරන්ස් වීඩියෝ එකේදී පැනඩෝල් ගැන. ඉතින් දැන් $4 ගානකට පැනඩෝල් තිබ්බා. මම ටිකක් ගත්තා මොකද අපේ ගෙදර තිබ්බේවත් ඉවර වුණා. මේ ටිකෙම කට්ටිය ඔක්කොම අසනීප වුණ හින්දා. ඊට පස්සේ තව පොඩි බඩු වගේක් තිබ්බා. ඒවා ටිකත් අරගෙන ගෙදර එන්න පිටත් වුණා. ඉතින් අද චූටි වීඩියෝ එකක් පොඩ්ඩක් නිකන් අපේ සාමාන්‍යයෙන් අපේ දවස කොහොමද නිවාඩු දවසක් ගත වෙන්නේ කියලා තමයි මට පෙන්වන්න ඕනේ. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. ඒ වගේම ඕගොල්ලෝගේ දවස කොහොමද සාමාන්‍ය නිවාඩු දවසක් ගත වෙන්නේ කියලා කමෙන්ට් එකකින් දාන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.